බොන්සයි කලාවට ආදරය කරන යාළුවනි, තාම ආදරෙන් පිළිගන්නවා අදත් මගේ channel එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ අපි බොන්සයි කරන විට කොහොමද ගහේ පොහොර මට්ටම පවත්වාගෙන ගහ නිරෝගීවත්ම නඩත්තු කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියලා දෙන්න යන්නේ. බොන්සයි කරන සාක අපි කුඩා බඳුන් වල දාලා තියෙන නිසා ඒවා කාලයක් යද්දී ගහට අවශ්‍ය පොහොර මට්ටම අඩු වෙනවා. ඒක කොහොමද සාර්ථකව පවත්වාගෙන යන්නේ කියලා මම ඔයාලට කියලා දෙන්න යන්නේ. අපි ඒ දේ අනිවාර්යයෙන්ම දැනගන්න ඕනේ, නැත්නම් සාකයට අවශ්‍ය පොහොර හම්බ වෙන්නේ නැතුව ගහ නිකන් ගහ නිස්සරු වෙනවා ටික කාලයක් යද්දී. මේ channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එක subscribe කරලා තියාගන්න. මම අලුතින් වීඩියෝ එකක් දාපුවම ඔයාලට බලන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම අපි බොන්සයි කරන හිටලා තියෙන පැලේ තියෙන බඳුනේ අනවශ්‍ය වල් පැලිට තියෙනවා නම් අපිව ඉවත් කරගන්න ඕනේ. මේක දැන අවුරුදු එකමාරක් විතර ට්‍රේනින් කරන් යන අට්ටික්ක ගහක්. මේ ශාකයක් දැනට මම අවුරුදු එකමාරක් විතර ට්‍රේනින් කරන් යන බෝ ගහක්. මම අද මේ බෝ ගහටත් කොහොමද ඔයාලට පොහොර දාන්න කියලා මම ඔයාලට කියලා දෙනවා. ඒත් එක්කම වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් දේවල් දැනගන්න පුළුවන්. ඒ වතපසු කරගන්න එපා. අනිවාර්යෙන් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේ බෝ ගහ මම පොඩි පැතලි භාජනයක දාලා තියෙන්නේ. අපි ඒකෙත් තියෙන වල් පැලීටි අනවශ්‍ය විදිහට වැగిලා තිනවා ගලවලා ඉවත් කරන්න ඕනේ. මම මේ බෝගහෙත් කොළ පොඩි කරගන්නේ කොහොමද කියලා ඔයාලට කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකත් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තිනවා. ඒ වීඩියෝ එකත් බලන්න. ඔයාලට දැන් පේනවා ඇති මේ බෝගහේ කොළ පොඩි වෙලා තියෙනවා. ඒ වීඩියෝ එකත් ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න. හදාගත්ත අතුවලට අමතරව කඳෙන් ඇවිල්ලා තියෙන දළු රිකිලි අපි කපලා ඉවත් කරන්න ඕනේ. දැන් ඔයාලට මම ඇඟිල්ල පෙන්නන්නේ ඒවා අනවශ්‍ය විදිහට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ අපි වයර් කරලා හදාගත්ත අතුවලට අමතරව තියෙන අතුව අපි අන්‍ය ආකාරයට ඉවත් කරනවා. මේ ගහ කලින් වයර් කරපු වීඩියෝ එකකුත් මම ඔයාලට කරලා දාලා තියෙනවා. ඒ වීඩියෝ එකත් බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. ඒකත් අනිවාර්යෙන් බලන්න. අපි සාමාන්‍යයෙන් ශාකයක් කප්පාදු කරනකොට කප්පාදු කරන්නේ දල්ලක් එන තැනකින් තමයි කප්පාදු කරන්නේ. සමහර වෙලාවට ඒ තැන් වලින් දල්ලක් ඇවිල්ලා නැති තැන් තියෙනවා. අපි ඒ තැන් මේ ආකාරයට අපි ඉවත් කරගන්නවා. අපි බොන්සයි කරන ශාකයත් එක්ක අපි නිරන්තරයෙන්ම ඉන්න ඕනේ. මොකද ගහට අනවශ්‍ය රෝගයක් එනවා නම් අපිට ඒවා ඉක්මනින්ම දැනගන්න පුළුවන්. ඒත් එක්කම ගහ අපි පිරිසිදුව හැම වෙලෙම තියාගන්න ඕනේ. අනවශ්‍ය වියලි කොළ තියෙනවා නම් අනවශ්‍ය දිරපු අතු කෑලි තියෙනවා අපි ඉවත් කරගන්න ඕනේ. ගහ පිරිසුදු තියාගන්න ඕනේ. ඒතර ලෙඩ රෝග වුණත් ගහට එනවා අඩුයි. කලින් මම වීඩියෝ එකක් කරා මේ ගහ කප්පාදු කරන්න කොහොමද කියලා වීඩියෝ එකක් කරා. මම මේ වීඩියෝ එකත් පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලා දාලා තියෙනවා. ඒකත් බලන්න ඔයාලා. ඒක කප්පාදු කරලා පස්සේ මේ ලස්සන දළු දාලා ඇවිල්ලා තියෙන්නේ. ඔයාලා පේනවා සාමාන්‍යයෙන් මේ අට්ටික ගහකට පත්ත සාමාන්‍යයෙන් ලොකුයි. නමුත් මේ ශාකයේ පත්‍ර කුඩා වෙලා තියෙන ඔයාලට පේනවා. ඒ කියන්නේ කප්පාදු කරනකොට ඒක ඔටෝම ගහේ කොළ පොඩි වෙන එක සිද්ධ වෙනවා. ඒක අමුතුවෙන් කරන්න ඕනේ නැහැ.
අපි සමහර කලාට ශාකයේ තියෙන පත්‍ර සියල්ලම ඉවත් කරනවා. එම අවස්ථාවේදී ශාකයේ කොළ පොඩි වෙනවා. තව දෙයක් කියන්න ඕනේ අපි කවදාවත් ගහක් ළඟ අපි කප්පාදු කරන්නේ නැහැ. ඒ කියන්නේ මාස 4-5ක් 6ක්වත් සාමාන්‍යයෙන් ගහ හැදෙන්න දිලා ඊට පස්සේ තමයි අපි ගහ කප්පාදු කරන්න ඕනේ. මොකද නැත්තම් ගහේ වර්ධනයක් සිද්ධ වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය දේ රතු මහත් වෙන්නේ නැහැ. ඒ දේවල් කරගන්න අපි ගහට ටික කාලයක් හොඳට වර්ධනය වෙන්න දෙන්න ඕනේ. ඔයාලත් බොන්සායි කරන්න ආස කෙනෙක් නම් අපි නිකන් එක පැලයක් හදාගෙන බොරුවට ඒ ශාකයේ දිහා බලන් ඉන්න එපා. අනිවාර්යෙන් පැල 10ක් 15ක්වත් හදලා තමයි අපි මේ දේ පටන් ගන්න ඕනේ. නැත්තම් ඒක බොරුවක් වෙනවා. අපිට එතකොට තමයි ටික ආසාව වැඩි වෙන්නේ. බොන්සායි කරන ආසාව වැඩි වෙන්නේ එතකොට තමයි අපිට. දැන් ඔයාලට මේ පේන පොහොර වර්ග දෙක මම කඩෙන් ගත්ත පොහොර වර්ග දෙකක්. ඕක එකක් තමයි යාර්මිලා ඔස්මොගොට් කියලා පොහොර එක. අනිත් එක යාර්මිලා ග්‍රෝවින් කියන පොහොර එක තමයි. ඔයාලට දැන් තිරේ පේනවා මේ පොහොර වර්ග දෙක. ඒ දෙක තමයි මම ওই ශාකෙට දැන් දාන්නේ. ඔය පොහොර වර්ග දෙකෙන් ශාකයට අවශ්‍ය නයිට්‍රජන්, පොටෑසියම්, ෆොස්ෆරස් ඔය කියන අඩංගු සංඝටක තුනම හරියටම ලැබෙනවා. අතු වර්ධනය, කොළ, කඳ මහත් වෙන්න, මුල් වර්ධනය හැම දෙයක්ම ඔය පොහොර වර්ග දෙකෙන් ලැබෙනවා. ඇත්තටම මේ පොහොර වර්ග දෙක කඩේ අධික මිලක් වෙනවා. සාමාන්‍යයෙන් රුපියල් 700-800ක්වත් අපිට යනවා මේ පොහොර ටික ගන්න. අපිට මේ පොහොරම අවශ්‍ය නැහැ. අපිට වියලි ගොමයි, ඒකට යූරියා කැට පොහොර ස්වල්පයක් දාලා වුණත් අපිට මේ විදිහට ඒ වැඩේ කරගන්න පුළුවන්. ගොම පොහොර ස්වල්පයක් අරගෙන ඒකට යූරියා කැට පොහොර ටිකක් දාන්න ඕනේ. ඒ කියන්නේ යූරියා කැට පොහොර ගොඩක් සැරයි. ඒකින්ද ඒකෙන් ස්වල්පයක් දාලා කලවම් කරලා උනත් අපිට මේ ආකාරයෙන් මේ ශාකයට දාගන්න පුළුවන්. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මොකක්ද අර දාපු පැකට් එක කියලා. මම මේ පැකට් එක කොහොමද හදාගන්නේ කියලා මම ඔයාලට දැන් කියලා දෙන්න. මේ පැකට් එකේ තියෙන අර පොහොර වර්ග දෙකම තමයි තියෙන්නේ. මම මේ වීඩියෝ ඒකත් දැන් ඔයාලට කියලා දෙන්න. ඉස්සෙල්ලා මේ වගේ ප්ලාස්ටික් net කෑල්ලක් ගන්නවා. මේ net එක කඩෙත් ගන්න දිනවා නැත්නම් ඔය ගෙදර ගෙනාවු net කෑල්ලක් හරි මේ ආකාරයෙන් net කෑල්ලක් ගන්න. ඊට පස්සේ ඒක අපිට අවශ්‍ය ගන්නට අපි කපා ගන්නවා. ඊට පස්සේ ඒකේ දෙපැත්තක් අපි පුච්ච ගන්නවා මේ ආකාරයට. හොඳට හයි වෙන්න පුච්ච ගන්නවා. ඇලෙන්න. අපිට මේ පුච්චගෙන වැඩේ කරන්නත් පුළුවන්. නැත්නම් පොට්ටනියක් විදියට මේ අපි අර හදාගත්ත පොහොර අපිට දාලා පොට්ටනියක් හදා ගන්නත් පුළුවන්. නැත්නම් ගොට්ටක් වගේ හදලා ඒ ගොට්ටට ඒ පොහොර දාලා අපිට ඒ විදිහට හදා ගන්නත් පුළුවන්. අපිට කැමති විදිහට කරගන්න පුළුවන්. මේක ටිකක් සාර්ථකයි වැඩේ. මම ඒකයි ඔයාලට කියලා දෙන්නේ. සාමාන්‍යයෙන් මේ දේවල් කවුරුත් කියලා දෙන්නේ නැහැ. නමුත් මට හිතුණා මේ දේවල් කියලා දෙන්න ඕනේ කියලා. ඒකයි මම ඔයාලට මේ සම්බන්ධ වීඩියෝ එකක් කරන්නේ. මේ ආකාරයෙන් හොඳට ඇලවෙන්න පුච්ච ගන්න ඕනේ. සීල් වෙන්නම. පැත්තක් ඉතුරු කළා තමයි අපි පුච්ච ගන්නෙ. මොකද අපි පොහොර මේ පැත්තෙන් තමයි පොහොර ටික අපි දාගන්නේ. ඊට පස්සේ අපි අර පොහොර එක අපි අර පැකට් එක ඇතුළට දාගන්න ඕනේ. අපි හදාගත්ත පැකට් එක net එකෙන් හදාගත්ත පැකට් එක වගේකට අපි දාගන්නවා. මේකට මේ පොහොරම නෙවෙයි මේකටත් පුළුවන්. ওই පැකට් එක ඇතුළට දාන්න පුළුවන්. මම අර කලින් කිව්වාට ගොම ස්වල්පයකුයි යූරියා කැට පොහොර ස්වල්පයකුයි දාලා පොහොර එක අපිට මේ විදිහට හදාගන්න පුළුවන්. ගොම පොහොර ස්වල්පයක් දාලා ඒකට කැට පොහොර ස්වල්පයක් දාලා හොඳට කලවම් කරලා යූරියා කැට පොහොර ස්වල්පයක් දාන්න. යූරියා කැට පොහොර එක ගොඩක් සැරයි ශාකයට. ඒක නිසා පොඩ්ඩක් දාලා හොඳට කලවම් කරලා මේ ආකාරයෙන් මේ පැකට් එකට ඒ පොහොර එක උනත් අපිට දාලා පැලේ ගාවින් තියන්න පුළුවන්. අවශ්‍ය ප්‍රමාණයට පැකට් එකට මේ ආකාරයෙන් දාගෙන නැවත පැකට් එක සීල් වෙන්න පුච්ච ගන්න ඕනේ. මේ ආකාරයෙන් අපි සීල් කරගන්න හොඳට. පැකට් එක හදාගෙන ඉවරයි. ඔයාලට දැන් පේනවා. අපිට පුළුවන් දැන් අපේ ශාකයේ මුලින් මේක තියන්න. තව
දෙයක් කියන්න ඕනේ. අපි දැන් ශාකයට පාසි අල්ලලා තියෙනවා නම් ඒ පාසි වලට මේ පොහොරකින් හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා ඒකට පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ අපි ජලය යොදද්දී ජලයත් එක්ක ශාකයට අවශ්‍ය පොහොර ප්‍රමාණයත් අර පැකට් එකෙන්ම අවශ්‍ය විදිහට ගන්නවා. ඔයාලට මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ඒත් එක්කම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. බොන්සායි කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මගෙත් එක්ක දිගට රැඳී සිටින්න. බොහොම ස්තුතියි.